SL Easy Tech channel එකට වෙනදා වගේම ඔයාලව ආදරෙන් පිළිගන්නවා. අදත් මම ඔයාලට අලුත් වීඩියෝ එකක් අරන් ආවා. ඒ තමයි ඔයාලා ගෙදර වැඩ කරන ඕනම යාන්ත්‍රික රිමෝට් එකක් වැඩ කරන්නේ නැත්නම් අලුත් වැඩියා කරන්න දෙන්න කලින් ඔයාම චෙක් කරගන්නේ කොහොමද කියලා. වීඩියෝ එකට යන කලින් දෙයක් ඔයාලෙන් ඉල්ලනවා මේ වගේ වැදගත් වීඩියෝ නරඹන්න මගේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම bell icon එකත් all කරලා තියාගන්න. හොඳයි අපි දැන් වීඩියෝ එකට යමු. මුලින්ම වැඩ කරන්නේ නැති රිමෝට් එකට බැටරි දෙකක් දාලා බලන්න. ඊට පස්සෙත් වැඩ කරන්නේ නැත්නම් ඔයාලට මෙන්න මේ විදියට ඔයාගේ ෆෝන් එකේ කැමරාව ඔන් කරලා රිමෝට් එකේ සෙන්සර් ලයිට් එක මෙන්න මේ විදියට කැමරාව පැත්තට අල්ල ගන්න. ඊට පස්සේ ඔයා ආලෝකයේ අඩු තැනකට ගිහිල්ලා මෙන්න මේ විදියට රිමෝට් එකේ බටන් එකක් ඔබලා බලන්න. ඔයාට අතින් උනත් මේ විදියට අඳුරු කරලා බලන්න පුළුවන් රිමෝට් එකේ සෙන්සර් ලයිට් එක පත් වෙනවද කියලා. මේක අපිට පියවියෙන් බලා ගන්න අමාරුයි. කැමරාවෙන් ඔයාට මේ විදියට ලේසියෙන් බලා ගන්න පුළුවන්. බටන් ෆිෂ් කරද්දී මේ විදියට ඔන් ඔෆ් වෙනවා නම් මේ රිමෝට් එක හොඳයි. ඔයාගේ රිමෝට් එකේ වැඩ කරන්නේ නැති බටන් එකක් තියෙනවා නම් ඒකත් අපිට බලා ගන්න පුළුවන් මේ විදියට බටන් ටික ඔබාගෙන යද්දී එක බටන් එකකට මේ ලයිට් එක පත් වෙන්නේ නැහැ කියන්නේ මේ රිමෝට් එකේ ඒ බටන් එක වැඩ කරන්නේ නැහැ කියලායි. මේ විදියට ඕනම රිමෝට් එකක් වැඩ කරනව නැද්ද කියලා ඔයාලටම බලා ගන්න පුළුවන්. මම හිතනවා ඔයාලත් මේ වීඩියෝ එකෙන් යම් කිසි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. වීඩියෝ එකට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න, ඒ වගේම මගේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා.